හරි එහෙනම් good morning. අද අපේ කෑම එක හදන්නේ අපේ අම්මා. ඉතින් අද අපේ කෑම එකට තියෙන්නේ මෙන්න මේ විදියට පරිප්පු, ඒ වගේම කංකුන් ඩෙවල්යක් දානවා කියලා කිව්වා. ඉතින් කංකුන් ඩෙවල් එකට මුලින්ම මෙන්න මේ විදියට පොඩි පොඩි කෑලි වලට අම්මා කංකුන් ටික කඩා ගන්නවා. ඉතින් මේවා හොඳට හොදලා තමයි අරගන්න ඕනේ. ඒ වගේම පරිප්පු එකට මෙන්න මේ විදියට කහ, ඇතර 3-5, ඒ වගේම මිරිස් කුඩු, ඊට අමතරව ලුණු කුඩු මෙන්න මේ විදිහට දාගන්නවා. හරි ඉතින් මෙතනින් එහාට වීඩියෝ එක මම කියන්න යන්නේ නැහැ. අපි මුලින්දම බලමු මේ කෑම එක අපි කොහොමද හදාගත්තේ කියලා. ඉතින් අවසාන වශයෙන් ඔයාලට බලා ගන්න පුළුවන් අවසාන අවුට්පුට් එක මොන වගේ එකක්ද කියලා. මෙන්න මේ විදිහේ කෑමයක් තමයි අද බලා ගන්න පුළුවන් වෙන්නේ. ලස්සනට කංකුන් ඩෙවල් දාලා පරිප්පු ඒ වගේමයි චිකන් එක අපි හදාගත්තා. ඉතින් අවසානයේ මෙන්න මේ වගේ කෑම පිඟානක් ඔයාලගේ ටේබල් එකටත් ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට කෑම එක හදාගත්තොත් ඉතින් අද දවසේ අපේ කෑම එක මෙන්න මේක තමයි. කාලා බලලා රස කියන්නම්.